විද්‍යාව 11 ශ්‍රේණියේ විද්‍යාව පාඩම යටතේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව මානව දේහ ක්‍රියාවලිය. එතකොට මේ මානව දේහ ක්‍රියාවලිය කියන පාඩමට එන්න කලින් අපි අවබෝධ කරගන්න ඕනේ පොඩි කොටස් කීපයක් තියෙනවා. දැන් අපි හිතන්න බලන්න ඒකසෛලික ජීවියෙක් ගැන. දැන් බැක්ටීරියාවක් වගේ ඒකසෛලික ජීවියෙක් ගත්තාම එයාගේ තනි සෛලයකින් තමයි එයාට ඕනි කරන සියලුම ජීවි ක්‍රියාවන් කරගන්නේ. ඒ කියන්නේ එයාගේ බහිශ්‍රාවය ගත්තත්, පෝෂණය ගත්තත් සියලුම ජීව ක්‍රියා එයා කරගන්නේ තනි සෛලයක් ඇතුලේ. හැබැයි දැන් පරිණාමයේදී අපි දියුණු ජීවීන් බවට පත් වෙද්දී, අපි ටිකින් ටික දියුණු ජීවීන් බවට පත් වෙද්දී අපේ දේහ ක්‍රමයෙන් සංකීර්ණ වෙනවා. එතකොට අපේ ක්‍රියාවලින් අපේ අවශ්‍යතාවයන් වැඩි වෙනවා. එතකොට ඊට සාපේක්ෂව දේහයේ තියෙන සංකීර්ණ බව වැඩි වෙනකොට අර ඒකසෛලික බැක්ටීරියාවකට වගේ නැත්නම් දිලිරයකට වගේ අපේ සියලුම ක්‍රියාවලින් තනි සෛලයක් ඇතුලේ කරගැනීමේ හැකියාව නැහැ. එතකොට අපිට සිද්ධ වෙනවා මේ වෙනුවෙන් අපේ දේහ සංකීර්ණ කරගන්න. එතකොට ඔයගලන්ට තේරෙනවා අපි වගේ දියුණු ජීවීන්ට එද්දී සංකීර්ණ ජීවීන්ට එද්දී අපේ දේහ ක්‍රමක්‍රමයෙන් සංකීර්ණ බවට පත් වෙලා තියෙනවා. එතකොට ජීවි ක්‍රියාවලින් සිද්ධ කරගන්න දැන් තනි සෛලයකින් කරගත්ත ක්‍රියාවලින් අපි අපේ දේහයේ විවිධ පද්ධති මගින් තමයි දැන් කරගන්නේ. එතකොට අපි වගේ සංකීර්ණ ජීවීන් ගත්තාම අපේ රුධිර සංසරණය සඳහා රුධිර සංසරණ පද්ධතිය වෙනම තියෙනවා. පෝෂණය සඳහා අපේ ආහාර ජීර්ණ පද්ධතිය වෙනම තියෙනවා. අස්ථි පද්ධතිය වෙනම තියෙනවා. පේශි පද්ධතිය වෙනම තියෙනවා. මේ විදිහට විවිධ පද්ධතිවල එකතුවක් විදිහට අපේ මට්ටමේ සංකීර්ණ ජීවීන් හැඩ ගැහිලා ගොඩ නැගිලා තියෙනවා. එතකොට මෙන්න මේ පද්ධතිවල ක්‍රියාකාරීත්වය ගැන තමයි අපි මේ පාඩමේදී මිනිස් දේහ ක්‍රියාවලි පාඩමේදී අවබෝධයක් ලබා ගන්න යන්නේ. එතකොට මේ ඒ යටතේ කතා කරන අද අපේ මාතෘකාව තමයි ආහාර ජීර්ණ පද්ධතිය. එතකොට ආහාර ජීර්ණ පද්ධතියට අපි අපේ දායක වෙන්නේ ආහාර ජීර්ණ පද්ධතියේ යන්න කලින් අපි මේ පොඩි අවබෝධයක් ලබා ගන්න ඕනේ ඉස්සෙල්ලම මොකද්ද මේ ආහාර ජීර්ණය කියන්නේ කියලා. එතකොට ඔයගොල්ලෝ දන්නවා දැන් අපි ආහාරයක් ගත්තම අපේ ආහාරයේ ප්‍රධාන වශයෙන් දේවල් ටිකක් එකතු වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට අපේ ආහාරයේ අඩංගු වෙනවා ප්‍රෝටීන්. ඊළඟට කාබෝහයිඩ්‍රේට්. ඊළඟට ලිපිඩ. විටමින්. खनिज ලවණ. අපි खनिज කියලා ලියගමු. සහ ජලය. මෙන්න මේ දේවල් ටික තමයි අපේ ආහාරයක් ගත්තාම ප්‍රධාන වශයෙන්ම අඩංගු වෙන්නේ මෙන්න මේ සංකීර්ණ කාබනික රසායනික සංයෝග ටික. සංකීර්ණ කාබනික රසායනික සංයෝග. එතකොට මේ සංකීර්ණ කාබනික රසායනික සංයෝග දැන් ආහාරයේ මේවා තියෙනකොට අපේ ශරීරයට කෙලින්ම මේවා ඒ විදිහටම අවශෝෂණය කරගන්න බෑ. මොකද මේ අණු අපි දැනට කියමු ඒවා ප්‍රමාණයෙන් විශාලයි. ලොකු වැඩි. එහෙම නැත්නම් මේවා අර කුඩා ඒකක එකට එකතු වෙලා හැදිච්ච විශාල මට්ටමේ අණු මේවා. අපි එහෙම කියමු. එතකොට මේ අණු කෙලින්ම දේහයට අවශෝෂණය කර ගැනීමේ හැකියාව අඩුයි. එතකොට දැන් අපි මේක මෙතනින් චුට්ටක් නවත්තලා මම ඔයගොල්ලන්ගේ අවධානය යොමු කරනවා 10 වසර පළවෙනි පාඩමට. ජෛව ජීවයේ රසායනික පද්ධතිම පාඩමට. එතකොට අපි දන්නවා මේ ප්‍රෝටීන ගොඩනැගිලා තියෙන්නේ ප්‍රෝටීන වල තැනුම් එකකේ තමයි ඇමයිනෝ අම්ල. ඇමයිනෝ අම්ල වලින් ඇමයිනෝ අම්ල රාශියක් නැවත නැවත බහුව්‍යවීකරණය වෙලා එකතු වෙලා තමයි ප්‍රෝටීන නිර්මාණය වෙලා තියෙන්නේ.
කාබෝහයිඩ්‍රේට් වල නැත්තම් පිෂ්ඨය අපි ගත්තොත් ඒවයි තැනුම් එකකේ තමයි මොනොසැකරයිඩ්. මොනොසැකරයිඩ් කියලා කියපුවාම ඔයගොල්ලෝ දන්නවා මේකට අයිති වෙනවා ග්ලූකෝස්, ඊළඟට ෆ්‍රුක්ටෝස්, ඊට පස්සේ ගැලැක්ටෝස් වගේ ඉතාමත්ම සරල කාබෝහයිඩ්‍රේට් මොනොසැකරයිඩ් විදිහට අපිට දකින්න පුළුවන්. ඊට පස්සේ ලිපිඩ වල දැනුම් මේකකය තමයි මේද අම්ල සහ ග්ලිසරෝල්. එතකොට මේ සංකීර්ණ කාබනික සංයෝග හැම එකක්ම හැදිලා තියෙන්නේ සරල කාබනික සංයෝග මගින්. ඇමයිනෝ අම්ල, කාබෝහයිඩ්‍රේට් වල නම් මොනොසැකරයිඩ්, ලිපිඩ වල නම් මේද අම්ල හා ග්ලිසරෝල් වගේ ඉතාමත්ම සරල තැනුම් මේකක වලින් තමයි මේ සංකීර්ණ කාබනික සංයෝග හැදිලා තියෙන්නේ. දැන් අපි තේරුම් ගන්න ඕනේ දේ තමයි අපි ආහාරයක් ගත්තාම ඒ ආහාරයේ තියෙන්නේ මේ සංකීර්ණ කාබනික සංයෝග. දැන් උදාහරණයක් විදිහට අපි බත් ටිකක් ගත්තොත්, බතල අලයක් අපි ආහාරයට ගන්න ගත්තොත් අපි තේරුම් ගන්න ඕනේ දේ තමයි ඒකේ තියෙන්නේ කාබෝහයිඩ්‍රේට්. එහෙම නැත්නම් පිෂ්ඨය වගේ සංකීර්ණ අණු තමයි තියෙන්නේ. අපි මාළු ටිකක්, මස් ටිකක් ගත්තොත් ඒකේ තියෙන්නේ ප්‍රෝටීන්. අපි චීස් කෑල්ලක් කෑවොත්, බටර් ටිකක් කෑවොත් ඒකේ තියෙන්නේ ලිපිඩ. එතකොට මේ සංකීර්ණ ලොකු මහ අණු ඒවා අපේ ආහාර ජීර්ණ පද්ධතිය මගින් අවශෝෂණය කරගන්න බෑ. අපේ ශරීරයට කෙලින්ම උරා ගන්න බෑ. අපේ රුධිරය මගින් ඒවා තැන් තැන් වලට ගෙනියන්න බෑ. එතකොට අපේ ශරීරයට සිද්ධ වෙනවා මේ තියෙන සංකීර්ණ කාබනික සංයෝග සරල කාබනික සංයෝග බවට බිඳ හෙලන්න. කඩලා දාන්න. සරල කරගන්න, පුංචි කරගන්න. එතකොට මේ ඇමයිනෝ අම්ල එහෙම නැත්නම් ග්ලූකෝස් වගේ, ෆ්‍රුක්ටෝස් වගේ, ගැලැක්ටෝස් වගේ, මොනොසැකරයිඩ්, මේද අම්ල, ග්ලිසරෝල් මේවා ඉතාමත් පොඩි අණු. මේවා අපේ ශරීරයට අවශෝෂණය කරගන්න පහසුයි. පැහැදිලිද? එතකොට අපේ ආහාර ජීර්ණ පද්ධතිය මගින් කරන්නේ මූලිකවම ආහාරයට සංකීර්ණ සංයෝග සරල සංයෝග බවට බිඳ හෙලීමේ ක්‍රියාවලිය. අන්නේ ක්‍රියාවලිය අපි හඳුන්වනවා ආහාර ජීර්ණය කියලා. එතකොට මේ ආහාර ජීර්ණය වෙනුවෙන් හැඩගැහිලා තියෙන අපේ ශරීරයේ තියෙන පද්ධතිය තමයි ආහාර ජීර්ණ පද්ධතිය කියලා කියන්නේ. එතකොට ආහාර ජීර්ණය කියන්නේ මේක. මීට අමතරව මේ විටමින්, khනිජ, ජලය වගේ දේවල් සරලයි. ඒවා අපිට කෙලින්ම අවශෝෂණය කරගන්න පුළුවන්. හැබැයි ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ වගේ සංකීර්ණ කාබනික සංයෝග ආහාර ජීර්ණ පද්ධතිය මගින් ජීර්ණයට පත් කරලා බිඳ හෙලලා කුඩා අණු බවට පත් කරලා ඒව තමයි අපි අවශෝෂණය කරගන්නේ. එතකොට ඔන්න ඔය කාරණේ අපි ආහාර ජීර්ණ පද්ධතියට යන්න කලින් තේරුම් ගන්න ඕනේ. අනෙක් වැදගත් කාරණේ තමයි දැන් මේ බිඳ හෙලීමේ ක්‍රියාවලිය ආකාර දෙකකින් සිද්ධ වෙනවා. එකක් තමයි යාන්ත්‍රික ජීර්ණය, අනිත් එක තමයි රසායනික ජීර්ණය. දැන් මේ වචන වලට එච්චර බය වෙන්න දෙයක් නැහැ. යාන්ත්‍රික ජීර්ණය කියලා කියන්නේ හිතන්නකො මෙහෙම දැන් අපි ගන්නවා අඹ ගෙඩියක්. අඹ ගෙඩියක් අරගෙන ඕක අපි කටට දාගත්තට පස්සේ දැන් අඹ ගෙඩියෙන් කෙලින්ම අපිට මොනොසැකරයිඩ් ටික අදින්න පුළුවන්ද? එහෙම අදින්න බෑ. මේ අඹ ගෙඩිය අපිට කුඩා කොටස් වලට කඩා ගන්න වෙනවා. කෑලි කර ගන්න වෙනවා. මූලිකවම දැන් රසායනික ද්‍රව්‍ය එළියට ඇදලා ගන්න කලින් අඹ ගෙඩිය පොඩි කෑලි වලට කඩලා මේක පුළුවන් නම් දියරමය ද්‍රාවමය තත්ත්වයට පත් කරගන්න පුළුවන් නම් ඊට පස්සේ අපිට ලේසි මේකේ තියෙන මේ සංයෝගය එළියට ඇදලා ගන්න. ඉතින් මේ කුඩා කැබලි බවට පත් කරලා මිශ්‍ර කරලා දියරයක් බවට පත් කර ගැනීමේ ක්‍රියාවලියට අපි කියනවා යාන්ත්‍රික ජීර්ණය කියලා. එතකොට අපි ආහාර ජීර්ණ පද්ධතියේදී ওই යාන්ත්‍රික ජීර්ණය සිද්ධ වෙනවා. ඊළඟ කාරණේ තමයි රසායනික ජීර්ණය. යාන්ත්‍රික ජීර්ණය සහ රසායනික ජීර්ණය. රසායනික ජීර්ණයේදී වෙන්නේ අපි ආය අඹ ගෙඩියටම ගියොත් මේ අඹ ගෙඩියේ දියරයක් බවට පත් කරගත්ත අඹ ගෙඩියේ තියෙන මේ සංකීර්ණ කාබනික සංයෝග ටික රසායනිකව සරල කාබනික සංයෝග බවට පත් කරගන්න එක. ඒකට කියනවා රසායනික ජීර්ණය කියලා. මොකද ඒක රසායනික ප්‍රතික්‍රියාවනේ. දැන් සංකීර්ණ අණු තිබිච්ච එක සරල අණු බවට පත් කරනවා.
එතකොට මේක රසායනික ක්‍රියාවලිය. මේකට දායක වෙනවා විශේෂ සංයෝග වර්ගයක්. ඒවට අපි කියනවා එන්සයිම් කියලා. එතකොට රසායනික ජීර්ණයට එන්සයිම් සහභාගී වෙනවා. අපි ඒවා ඉස්සරහට ඒ තැන්වලදී කතා කරනවා. එතකොට අපි ආය මේක සංක්ෂිප්ත කරොත් ජීර්ණය කියලා කියන්නේ සංකීර්ණ කාබනික සංයෝග වලින් සරල කාබනික සංයෝග ලබා ගන්න එක. එතකොට ඒ ජීර්ණ ක්‍රියාවලිය ආකාර දෙකකින් වෙනවා. පළවෙනි එක තමයි යාන්ත්‍රික ජීර්ණය. විශාල ප්‍රමාණයේ කැබලි කුඩා කැබලි බවට පත් කරලා දිය කරලා තරලයක් හදාගන්න එක තමයි යාන්ත්‍රික ජීර්ණය කියලා කියන්නේ. ඊළඟට ඒ හැදිච්ච තරලයේ තියෙන සංකීර්ණ කාබනික සංයෝග සරල කාබනික සංයෝග බවට පත් කරගන්න කොටස ඒකට අපි කියනවා රසායනික ජීර්ණය කියලා. මම හිතනවා ඒක ඒ විදිහට කියපුවාම පැහැදිලි කියලා. එතකොට මේ ක්‍රියාවලිය සිද්ධ කරන්න හැදිලා තියෙන පද්ධතිය තමයි ආහාර ජීර්ණ පද්ධතිය කියලා කියන්නේ. එතකොට දැන් ඔය අපේ ආහාර ජීර්ණ පද්ධතිය ගත්තාම ඒකේ විවිධ කොටස් තියෙනවා. එතකොට මේ ආහාර ජීර්ණ පද්ධතියේදී මේ කොටස් මේ ආහාර ජීර්ණ පද්ධතිය හරහා අපි ගන්න ආහාරය ගමන් කරනකොට මෙන්න මේ කියන ක්‍රියාවලිය සිද්ධ වෙනවා. කාරණා තුනක් සිද්ධ වෙනවා අත් වශයෙන්ම. දැන් පළවෙනි කාරණේ තමයි ආහාර ජීර්ණයට ලක් වෙනවා. ආහාර ජීර්ණයට ලක් වෙනවා. දෙවෙනි කාරණේ තමයි ජීර්ණයට ලක් වෙච්චි මේ ආහාරයේ තියෙන සරල කාබනික සංයෝග ශරීරයට අවශෝෂණය කරගන්නවා. ඒකට අපි කියනවා අවශෝෂණ ක්‍රියාවලිය කියලා. තුන්වෙනි කාරණේ තමයි අවශෝෂණය කරගෙන ඉවර වෙලා ඉතුරු වෙන අපද්‍රව්‍ය ටික ශරීරයෙන් එළියට ඉවත් කරලා දානවා. මොකද අපිට ඒව වැඩක් නැහැ. එතකොට අනවශ්‍ය දේවල් අපි ශරීරේ තියාගන්න නැහැ. ශරීරයෙන් පිටට ඉවත් කරලා දානවා. ඔන්න ඔය කාරණා තුන තමයි ආහාර ජීර්ණ පද්ධතියේදී සිද්ධ වෙන්නේ. හරි. ඊළඟට අපි යනවා දැන් ආහාර ජීර්ණ පද්ධතියේ තියෙන කොටස් මොනවද කියලා අඳුරගන්න. දැන් ඔයගලන්ට මේ රූපේ පේනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ රූපේ තියෙන විදිහට අපේ ආහාර ජීර්ණ පද්ධතිය ගත්තාම මේක තනි නාලයක්. අපි කියමුකෝ බටයක් කියලා. කෙළවරවල් දෙකක් තියෙන බටයක්. එතකොට මේ බටේ දිගේ ආහාර ගමන් කරනවා. දැන් මේ බටේ ඒකාකාර බටයක් නෙමෙයි. එතකොට මේකේ තැන් වලදී එක කාර්යයන් සඳහා මේ බටේ නැත්තම් මේ නාලය අනුවර්තනය වෙලා තියෙනවා. මේක එක තැනක් හිතමුකෝ අපි සමහර තැන්වලදී මේක කුහරයක් වගේ තියෙනවා. තව මේකට සම්බන්ධ වෙනත් ඉන්ද්‍රියන් ඇවිල්ලා මේකට සම්බන්ධ වෙනවා. සමහර තැන්වලදී මේ නාලය ලොකු මල්ලක් බවට පත් වෙලා තියෙනවා. සමහර තැන්වලදී මේ නාලය දඟර ගැහිලා එක ගොඩක් විදිහට තියෙනවා. සමහර තැන්වලදී ටිකක් මහත ලොකු බටයක් විදිහට ගමන් කරනවා. ඒ වගේ මේක ඒකාකාර මාර්ගයක්. හැබැයි අවශ්‍යතාවයේ අනුව තැන්වලදී මේ නාලය විවිධ විදිහට හැඩ ගැහිලා තියෙනවා. අපි කොටස් වශයෙන් කතා කරොත් ආහාර ජීර්ණ පද්ධතිය ආරම්භ වෙන්නේ මුඛ කුහරයෙන්. මුඛ කුහරය තමයි ආහාර ජීර්ණ පද්ධතියේ මුල. එතකොට මුඛ කුහරයට ඇතුළු වෙන ආහාර ඊළඟට ගමන් කරන්නේ ග්‍රසනිකාව කියලා කුටීරයක් තියෙනවා. ඔයගලන්ට රූප සටහනේ පේනවා ග්‍රසනිකාව බොහොම පැහැදිලිව. ග්‍රසනිකාවට තමයි ඊළඟට ආහාර ගමන් කරන්නේ. ග්‍රසනිකාවෙන් පස්සේ ආහාර අන්න ශෝතේ කියන පටු නාලයට ගමන් කරනවා. අන්න ශෝතයෙන් පස්සේ අපිට හම්බ වෙනවා ආමාශය. ආමාශයෙන් පස්සේ විවෘත වෙනවා ආහාර ජීර්ණ පද්ධතිය කුඩාන්ත්‍රයට. අපි ඔකට ශුද්ධාන්ත්‍රය කියලා කියනවා. කුඩාන්ත්‍රය එහෙම නැත්නම් ශුද්ධ අන්ත්‍රය. ශුද්ධාන්ත්‍රයෙන් පස්සේ උණ්ඩුකය හරහා මහාන්ත්‍රයට ආහාර ජීර්ණ පද්ධතිය විවෘත වෙනවා. මහාන්ත්‍රයෙන් පස්සේ ඔයගලන්ට පේනවා පැහැදිලිව මහාන්ත්‍රය කෙලවර වෙන්නේ ගුද මාර්ගයේ. ගුද මාර්ගයෙන් පස්සේ ගුද විවරය හරහා නැවතත් බාහිර පරිසරයට නිදහස් වෙනවා. එතකොට මුඛ කුහරයේ ඉඳලා ගුද විවරය දක්වා තියෙන ඒකාකාර නාලයක් තමයි ආහාර ජීර්ණ පද්ධතිය කියලා කියන්නේ. ඔයගලන්ගේ පෙළ පොතේ මේ රූප සටහන තියෙනවා සහ ඔබට ඕනි තරම් අන්තර්ජාලයෙන් රූප සටහන් බලාගෙන ඔබට ඒක අධ්‍යයනය කරන්න පුළුවන්. මෙතන තියෙන රූප සටහනත් ඔබට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ කොටස් ටික තමයි ආහාර ජීර්ණ පද්ධතිය තියෙන්නේ. මීට අමතරව ආහාර ජීර්ණ පද්ධතියට ආශ්‍රිත ග්‍රන්ථි කීපයක් තැන් වලින් සම්බන්ධ වෙනවා.
දැන් උදාහරණයක් විදිහට ආහාර ජීර්ණ පද්ධතියට මුඛයේදී කේට ග්‍රන්ථි සම්බන්ධ වෙනවා. ඊළඟට ආමාශය පහුණාට පස්සේ කුඩා අන්ත්‍රයේ මුල හරියේදී අපි මේ කුඩා අන්ත්‍රයේ මුල හරියට කියනවා මම එතෙන්ට ආපුවම ඉගෙන අපි කතා කරමු ග්‍රහණිය කියලා. මේ ග්‍රහණියේදී පිත්තාශයෙන් සහ අග්න්‍යාශයෙන් එන නාල විවෘත වෙනවා. එතකොට මේ ආශ්‍රිත ග්‍රන්ථි කීපයක් තියෙනවා. කේට ග්‍රන්ථි, අක්මාව, ඊළඟට පිත්තාශය, අග්න්‍යාශය වගේ ආශ්‍රිත ග්‍රන්ථි. එතකොට මේ ග්‍රන්ථි ආහාර මාර්ගයට තැන් තැන් වලදී සම්බන්ධ වෙනවා. ඔයගලන්ට ඒක රූප සටහනේ හොඳට පේනවා. මේ ග්‍රන්ථි මගින් විවිධ ශ්‍රාවයන් නිපද වෙනවා. මේ ශ්‍රාවයන් ඊටාම වැදගත් ආහාර ජීර්ණ ක්‍රියාවලිය සඳහා. එතකොට මේ ශ්‍රාවයන් අදාළ තැන්වලදී එකතු වෙලා ආහාර ජීර්ණ ක්‍රියාවලිය කරගෙන යන එක තමයි ආහාර ජීර්ණ පද්ධතියේදී වෙන්නේ. එතකොට අපි දැන් ඊළඟට උත්සාහ කරමු අවබෝධයක් ලබා ගන්න මේ එක් තැනදී ආහාර ජීර්ණ පද්ධතියේ මොනවද සිද්ධ වෙන්නේ කියන එක. එතකොට අපි මුලින්ම යනවා මුඛ කුහරයට. මුඛ කුහරයෙන් තමයි ආහාර ජීර්ණ පද්ධතිය ආරම්භ වෙන්නේ. එතකොට අපි මුඛ කුහරයට තමයි අපි ගන්න ආහාර ඇතුල් කරන්නේ. එතකොට ඔයගලන්ට පැහැදිලිව රූප සටහනේ පේනවා මුඛ කුහරය උඩු හනුව සහ යටි හනුවෙන් තමයි වට වෙලා තියෙන්නේ. මුඛ කුහරයේ දෙපසින් අපේ කම්මුල් වලින් ආවරණය වෙනවා. එතකොට කම්මුල් වලින් උඩු හනුවෙන් සහ යටි හනුවෙන් වට වෙච්චි කුහරයක් තමයි අපි මුඛ කුහරය කියලා කියන්නේ. එතකොට මුඛ කුහරයේ මේ උඩ හනුවේ සහ යටි හනුවේ දත් දක්නට ලැබෙනවා. ඊළඟ කාරණේ තමයි මුඛ කුහරයේ යටි හනුවට පිටුපසින් සවි වෙච්චි දිවක් අපිට තියෙනවා. ඒක පේශිමය දිවක්. ඒකේ අස්ථි අඩංගු වෙන්නේ නැහැ. මේ දිව දක්නට ලැබෙනවා. එතකොට ඔන්න ඔය කොටස් ටික තමයි මුඛ කුහරයේ තියෙන්නේ. මුඛ කුහරයේ තියෙන විශේෂත්වය තමයි අපි කියවනේ දැන් ආහාර යාන්ත්‍රික ජීර්ණයට සහ රසායනික ජීර්ණයට ලක් වෙනවා කියන්නේ. එතකොට වැඩි වශයෙන්ම ජීර්ණය තමයි මුඛ කුහරය ඇතුළේදී සිද්ධ වෙන්නේ. අපි ගන්න ආහාරය දත් පාවිච්චි කරලා දත් මගින් කුඩා කොටස් වලට බිඳ හෙලෙනවා. එතකොට ඒක භෞතික නැත්නම් යාන්ත්‍රික ක්‍රියාවලිය. කුඩා කොටස් බවට පත් කරලා කේට ග්‍රන්ථි වලින් එන කේටයත් එක්ක මේ ආහාරය මිශ්‍ර කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. ඊට පස්සේ මිශ්‍ර කරලා මේක ගුලි වශයෙන් සකසා ගන්නවා. දිවත් උපයෝගී කරගෙන. එතකොට ඔය වගේ යාන්ත්‍රික ක්‍රියාවලියක් සිද්ධ වෙනවා ආහාරයේ සරල කොටස් වලට කඩා ගන්නවා. ඊට අමතරව රසායනික ජීර්ණයක් ආරම්භ වෙනවා අපේ මුඛ කුහරයේදී. ඒක වෙන්නේ අපේ කේට ග්‍රන්ථි වලින් එන කේටේ තියෙනවා එන්සයිමයක්. අපි ඒකට කියනවා කේට ඇමයිලේස. එහෙම නැත්නම් ටයලින් කියලාත් අපි මේ එන්සයිමය හඳුන්වනවා. කේට ඇමයිලේස් නැත්නම් ටයලින්. මේ ටයලින් මගින් අපේ ආහාරයේ පිෂ්ඨය තියනවා නම් අපි දන්නවනේ පිෂ්ඨය කියන්නේ කාබෝහයිඩ්‍රේටයක් කියලා. පොලිසැකරයිඩයක් නේ පිෂ්ඨය කියන්නේ. එතකොට අපේ ආහාරයේ පිෂ්ඨය තියනවා නම් කේට ඇමයිලේස් මගින් මේ පිෂ්ඨය මෝල්ටෝස් බවට පරිවර්තනය කිරීම සිද්ධ වෙනවා. එතකොට පිෂ්ඨය කියලා කියන්නේ පොලිසැකරයිඩයක්, මෝල්ටෝස් කියලා කියන්නේ ඔයගොල්ලෝ 10 පන්තිදී ඉගෙනගෙන තියෙනවා ඩයිසැකරයිඩයක්. පිෂ්ඨය මෝල්ටෝස් බවට පත් වෙන රසායනික ක්‍රියාවලියක් මුඛයේදී ආරම්භ වෙනවා. හොඳට මතක තියාගන්න දැන් ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ කියන ප්‍රධාන රසායනික පෝෂක වලින් කාබෝහයිඩ්‍රේට් තමයි රසායනික ජීර්ණය වීම සිද්ධ වෙන්නේ මුඛ කුහරයේදී. වෙන ප්‍රෝටීනවත්, ලිපිඩවත් ජීර්ණ ක්‍රියාවලියකට රසායනික ජීර්ණ ක්‍රියාවලියකට ලක් වෙන්නේ නැහැ මුඛ කුහරයේදී. කාබෝහයිඩ්‍රේට් වන පිෂ්ඨය විතරයි ජීර්ණය වෙන්නේ. පිෂ්ඨය කේටයේ තියෙන කේට ඇමයිලේස් එහෙම නැත්නම් ටයලින් මගින් මෝල්ටෝස් බවට පරිවර්තනය වීම සිද්ධ වෙනවා. එතකොට රසායනික ජීර්ණය සහ භෞතික ජීර්ණය සිද්ධ වෙලා භෞතික ජීර්ණය කියන්නේ අපි දන්නවා කුඩා කොටස් වලට කඩා ගැනීම. ආහාර ගුලි වශයෙන් සැකසিলা දිවේ උදව්වේ ආහාර ජීර්ණ පද්ධතියේ ඊළඟ කොටස වෙන ග්‍රසනිකාව දෙසට ආහාර තල්ලු වෙලා යනවා. අපි ඒකට කියනවා අපි ආහාර ගිලිනවා කියලා. ඊළඟට අපි එන්නේ ග්‍රසනිකාවට. මේ ග්‍රසනිකාව කියලා කියන්නේ ඊටාම වැදගත් කොටසක් අපේ ආහාර ජීර්ණ පද්ධතියේ තියෙන්නේ. දැන් ඇත්තට මේ ආහාර ජීර්ණ පද්ධතිය කියලා කිව්වට දරුවනේ මේ ග්‍රසනිකාව ආහාර ජීර්ණ පද්ධතියටම පමණක් අයිති කොටසක් කියලා කියන්න බෑ. මොකද අපේ ශ්වසන මාර්ගයේ එන ශ්වාසනාලය විවෘත වෙන්නේ ග්‍රසනිකාවට.
දැන් ඔයගලන්ට රූප සටහනේ පේනවා ඉහළින් තියෙන මුඛ කුහරය සහ නාස් කුහරය ඊළඟට අපේ ශ්වාසනාලය සහ ආහාර මාර්ගයේ අන්න ස්රෝතය මේ කියන සියලු කොටස් අපේ ග්‍රසනිකාව කියන කුටීරයට විවෘත වෙනවා. දැන් මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. අපි ආහාරය ගිල්ලට පස්සේ ග්‍රසනිකාවට සම්බන්ධ වෙනවානේ ශ්වාසනාලයයි අන්න ස්රෝතයයි දෙකම. දැන් අන්න ස්රෝතයයි තිය ආහාර ජීර්ණ පද්ධතියනේ. දැන් අන්න ස්රෝතයට යන්න ඕනි කරන ආහාර ගුලි ශ්වාසනාලය පැත්තට ගියොත් මොකද වෙන්නේ? එතකොට අපිට අපි කියන්නේ අපි කතාවට කියන්නේ පිටගිරිය ගියා කියලා. හරිද? එතකොට ඒක ශ්වසනයට බාධාවක් ඇති වෙනවා. එතකොට මෙන්න මේක වළක්වන්න මේ ග්‍රසනිකාවේ විශේෂ අනුවර්තනයක් තියෙනවා. මේ ග්‍රසනිකාවේ ශ්වාසනාලයට ඉහළින් තියෙනවා විශේෂ කොටසක්. ඒකට අපි කියනවා අපිජීවවිකාව කියලා. මේ අපිජීවවිකාව කියලා කියන්නේ පියන, පිදානයක්. මේ අපි පේශිමය පිදානයක්. මේ පිදානය මගින් අපේ ආහාර ගිලිනකොට දරුවනේ අපේ ශ්වාසනාලය తాවකාලිකව වැහිලා යනවා. ශ්වාසනාලය తాවකාලිකව වැහිලා අපේ ආහාර ගුලි ශ්වාසනාලයට ඇතුල් වෙන්නේ නැතුව අන්න ශ්‍රෝතයට ඇතුල් වෙනවා. එතකොට ග්‍රසනිකාවේදී ඔන්න මේ ක්‍රියාවලිය තමයි සිද්ධ වෙන්නේ. ඊළඟට අපි යන්නේ ග්‍රසනිකාවෙන් පස්සේ අන්න ශ්‍රෝතයට. දැන් මේ අන්න ශ්‍රෝතය කියලා කියන්නේ ඇත්තටම ඊ타මත්ම පටු ඇකිලිච්චි නාලයක්. අන්න ශ්‍රෝතය පටු නාලයක්. මේ අන්න ශ්‍රෝතයේ දිගේ ආහාරය ඉදිරියට ගමන් කරන්නේ ක්‍රමාකුංචන චලන මගින්. ක්‍රමාකුංචන චලන කියලා කියන්නේ අන්න ශ්‍රෝතයේ සිද්ධ වෙන රිද්මයානුකූල චලන. රිද්මයානුකූලව හිතන්නකො මෙහෙම දැන් අපි ටියුබ් එකක් මිරිකනවා වගේ, ටූත්පේස්ට් ටියුබ් එකක් මිරිකනවා වගේ රිද්මයානුකූලව අන්න ශ්‍රෝතය සංකෝචනය වෙනවා. මෙහෙම සංකෝචනය වෙනකොට ආහාර ගුලි පහළට ගමන් කරනවා. එතකොට අන්න ශ්‍රෝතයෙන් වෙන ක්‍රියාවලිය ඒක. අන්න ශ්‍රෝතයෙන් පස්සේ අපේ ආහාර මාර්ගය විවෘත වෙනවා. අපේ ආහාර ජීර්ණ පද්ධතියේ තියෙන වැදගත්ම කොටසකට. ඒ තමයි ආමාශය. දැන් මේ ආමාශයේදී ආහාර ඇත්තටම බොහෝ දුරට එතනදී යාන්ත්‍රික ජීර්ණ ක්‍රියාවලියක් තමයි සිද්ධ වෙන්නේ. යාන්ත්‍රිකව දැන් ඒක වෙන්නේ දැන් මේ ආමාශය කියලා කියන්නේ පුළුල් මල්ලක්. එතකොට මේ මල්ල ඇතුළට ආහාර ආවට පස්සේ ක්‍රමානුකූලව සංකෝචනය වෙනවා මේ ආමාශය. අපි ඒකට කියනවා ක්‍රමාකුංචන, ඒ කියන්නේ සංකෝචන. එතකොට මේ සංකෝචන ඇතිවීම නිසා ආහාරය මේක ඇතුලේ පෙරලෙනවා. පෙරලෙමින් හොඳින් මිශ්‍ර වෙලා තවත් කොටස් වලට කැඩෙනවා. මීට අමතරව මේ ආමාශයෙන් නිකුත් කරනවා යුෂය. අපි ඒකට කියනවා ආමාශික යුෂය කියලා. ආමාශික යුෂය සහ මේ ආහාර කැබලි එකතු වෙලා හැදෙනවා අපිට කියන්න පුළුවන් තලපයක් කියලා. මේ තලපයට අපි මේ තලපේ නම් කරනවා ආමලසය කියලා. ආමලසය. දැන් ආමලසය මොනවද තියෙන්නේ එතකොට? ආමාශික යුෂය සහ ආහාර. දැන් මේ ආමාශයෙන් ශ්‍රාවය වෙන ආමාශික යුෂයේ අඩංගු වන වැදගත් දේවල් දෙකක්. අපිට වැදගත් දේවල් දෙකක්. එකක් තමයි හයිඩ්‍රොක්ලෝරික් ආම්ලය. නැත්නම් අපි HCl කියලා කියනවා. HCl නැත්නම් හයිඩ්‍රොක්ලෝරික් ආම්ලය. මේක ප්‍රබල ආම්ලයක් ඔයගොල්ලෝ දන්නවා. සහ පෙප්සින් කියන එන්සයිමේ අඩංගු වෙනවා මේ ආමාශික යුෂයේ. එතකොට පෙප්සින් කියන එන්සයිමය සහ HCl තමයි ආමාශික යුෂයේ තියෙන්නේ. පෙප්සින් මේ පෙප්සින් මගින් ඇත්තටම වෙන්නේ ප්‍රෝටීන වල රසායනික ජීර්ණය. ප්‍රෝටීන පෙප්සින් මගින් බිඳහෙලනවා පොලිපෙප්ටයිඩ් බවට. දැන් මොනවද මේ පොලිපෙප්ටයිඩ් කියලා කියන්නේ? පොලිපෙප්ටයිඩ් කියලා කියන්නේ දැන් ප්‍රෝටීන වල තැනුම් ඒකකය ඇමයිනෝ අම්ලනේ. එතකොට ඇමයිනෝ අම්ල නැවත නැවත බහුඅවයවීකරණය වෙලා හැදෙන ව්‍යුහයක් තමයි ප්‍රෝටීන් කියලා කියන්නේ. පොලිපෙප්ටයිඩ් කියලා කියන්නේ ප්‍රෝටීන තරම් සංකීර්ණ නැති පොඩි පොඩි ඇමයිනෝ අම්ල දාම කෑලි. එහෙම හිතා ගන්නකො දැන් ඇමයිනෝ අම්ල දාම පොඩි පොඩි ඒවා හැබැයි සරලයි. ඇමයිනෝ අම්ල තත්වයටම තනුම් මේකක වලටම කඩන්නේ නැහැ පෙප්සින් මගින්. හැබැයි ඇමයිනෝ අම්ල දාම
දැන් එතකොට ජීර්ණය එතකොට අපි තේරුම් ගන්න ඕනේ ජීර්ණය වෙලා ඉවර නෑ තාම. ජීර්ණය වෙලා ඉවර වෙන්නේ ඇමයිනෝ අම්ල මට්ටමටම කැඩුණාට පස්සේ. පොලිපෙප්ටයිඩ් කියලා හඳුන්වන පොඩි පොඩි ඇමයිනෝ අම්ල දාම වලට ප්‍රෝටීන කඩන එක තමයි ආමාශය යුෂයේ අඩංගු පෙප්සින් වලින් සිද්ධ වෙන්නේ. මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්න ආම්ලික මාධ්‍යයක් ඕනේ. ඒකට අවශ්‍ය කරන ආම්ලික මාධ්‍ය තමයි HCl වලින් එහෙම නැත්නම් හයිඩ්‍රොක්ලෝරික් අම්ලය මගින් සපයන්නේ. එතකොට ඕක තමයි අපේ ආමාශය ඇතුලේ සිද්ධ වෙන රසායන ජීර්ණයට අදාළ ක්‍රියාවලිය. ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා යාන්ත්‍රික ජීර්ණයක් සිද්ධ වෙනවා මේ මිශ්‍ර කිරීම මගින්. දැන් ඔයගොල්ලන්ට ගැටලුවක් එන්න ඕනි. ඔයගොල්ලෝ දන්නවා දැන් අපි විද්‍යාගාරයේදී HCl තියාගෙන හයිඩ්‍රොක්ලෝරික් අම්ලය තියාගෙන ඉන්නේ කොහොමද කියලා. හයිඩ්‍රොක්ලෝරික් අම්ලය කියන්නේ ප්‍රබල අම්ලයක්. දැන් සාන්ද්‍ර හයිඩ්‍රොක්ලෝරික් ටිකක් ගැවුනොත් අපේ හැම එහෙම පිලිස්සීමට ලක් වෙන්න පුළුවන්. ටිකක් භයානකයි. එතකොට ආමාශය ඇතුළට මේ හයිඩ්‍රොක්ලෝරික් වැක්කුරුනහම නැත්නම් හයිඩ්‍රොක්ලෝරික් ඇතුළු වුනහම ආමාශයට හානියක් සිද්ධ වෙන්නේ නැද්ද? ඒ ගැටලුව ඇති වෙන්න ඕනේ. එහෙම වෙන්නේ නැහැ ඇත්තටම. මොකද මේ ආමාශය ඇතුලේ ශ්ලේෂ්මල තට්ටුවක් තියෙනවා. ඒතර මේ ශ්ලේෂ්මල වලින් පිරිච්චි කොටසක් තමයි ආමාශය කියලා කියන්නේ. ඒතර මේ ශ්ලේෂ්මල තට්ටුව නිසා ආමාශය බිත්තියේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය ගැටෙන්නේ නැහැ. ඒ නිසා හයිඩ්‍රොක්ලෝරික් වලින් ආමාශයට හානියක් නැහැ. ඉතින් එයා මාධ්‍ය ආම්ලික කරලා දීලා අපි කියනවා මේ පෙප්සින් සක්‍රිය කරනවා කියලා. පෙප්සින් සක්‍රිය කරලා ප්‍රෝටීන් වල ජීර්ණය සිද්ධ කරනවා. එතකොට අපි දැන් දන්නවා මේ දක්වා එනකොට රසායනික ජීර්ණයට අදාළව මුඛ කුහරය තුලදී පිෂ්ඨය නැත්නම් කාබෝහයිඩ්‍රේට් ජීර්ණය වුණා ටයිලින් නැත්නම් කේටමයිලේස් මගින්. ඊට පස්සේ ආමාශය තුලදී පෙප්සින් මගින් ආම්ලික මාධ්‍යයේදී ප්‍රෝටීන පොලිපෙප්ටයිඩ් බවට පත් වුණා. තාමත් හැබැයි ඒවැ තැනුම් මේකක බවට බිඳහිල්ලා ගිහිල්ලා නැහැ. යම් මට්ටමකට දැන් ඒ ටික සරල කරගෙන තමයි තියෙන්නේ. එතකොට ආමාශයේදී සිද්ධ වෙන ක්‍රියාවලිය ඔන්න ඕක. මීට වඩා දැන් ආමාශයේදී අවශෝෂණය තරම්ම සිද්ධ වෙන්නේ නැහැ. නමුත් සමහර ඖෂධ වර්ග, සමහර විටමින් වර්ග සහ ජලයේ අවශෝෂණය යම්කිසි මට්ටමකට ආමාශය ඇතුළේදී සිද්ධ වෙනවා. එතකොට ආමාශයේදී ඔන්න ඔය ක්‍රියාවලිය තමයි වෙන්නේ. ආමාශයෙන් පස්සේ මේ දැන් තලපයක් විදිහට තියෙන ආමලසය ගමන් කරනවා ශුද්ධාන්ත්‍රයට. දැන් මේ ශුද්ධාන්ත්‍රය ආමාශය ළඟදී ශුද්ධාන්ත්‍රය C හැඩයට වක්‍ර වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ රූප සටහනේ ඔක හොඳින් පේනවා. C හැඩයට වක්‍ර වෙලා තියෙන නාලයක් විදිහට තමයි ශුද්ධාන්ත්‍රය ආමාශය ළඟදී තියෙන්නේ. දැන් මෙන්න මේ අවස්ථාවේදී අපි කුඩාන්ත්‍රයට නැත්නම් ශුද්ධාන්ත්‍රයට ග්‍රහණීය කියලා හඳුන්වනවා. දැන් ග්‍රහණීය කියපුවා ඒක වෙන කොටසක් නෙමෙයි. ශුද්ධාන්ත්‍රය අපි ආමාශය ළඟදී හඳුන්වන්නේ ග්‍රහණීය කියලා. මේ ග්‍රහණීය ඉතාමත්ම වැදගත් කාර්යභාරයක් ඉෂ්ට කරනවා ආහාර ජීර්ණ ක්‍රියාවලිය. මේ ග්‍රහණීයට සම්බන්ධ වෙනවා පිත්තාශයේ ඉඳලා එන පිත්ත ප්‍රනාලය සහ අග්න්‍යාශයේ ඉඳලා එන අග්න්‍යාශයික ප්‍රනාලය. එතකොට මේ ප්‍රනාල දෙකම ඇවිල්ලා එකක් බවට පත් වෙලා තනි විවරයකින් තමයි ග්‍රහණීයට විවෘත වෙන්නේ. එතකොට ග්‍රහණීයට පිත්තාශයේ ඉඳලා පිත යුෂය නැත්නම් පිත ශ්‍රාවය වෙනවා. අග්න්‍යාශයේ ඉඳලා අග්න්‍යාශික යුෂය ශ්‍රාවය වෙනවා. එතකොට මේ අග්න්‍යාශික යුෂයයි පිතයි මේ දෙක ඉතාමත්ම ප්‍රබල කාර්යභාරයක් කරනවා ආහාර ජීර්ණ ක්‍රියාවලියේදී. දැන් අපේ පිත මගින් දැන් ඔයගොල්ලෝ දන්නවා මේ දක්වා ආහාර ජීර්ණ ක්‍රියාවලියේදී ඔයගොල්ලෝ හොඳින් තේරුම් ගන්න යම් මට්ටමකට ප්‍රෝටීන් ජීර්ණය ආරම්භ වුණා, කාබෝහයිඩ්‍රේට් ජීර්ණයත් යම්කිසි මට්ටමකට මුඛ කුහරයේදී ආරම්භ වුණා. තාම ලිපිඩ වලට මොනවත් උනේ නැහැ. ආහාරය අඩංගු ලිපිඩ වලට. දැන් මේ ග්‍රහණීයේදී පිත්තාශයේ ඉඳලා එන පිත වගේ දැන් ওই පිත කියපුවාම ඒකේ තියෙනවා පිත් වර්ණක, පිත් ලවණ වගේ දේවල් තමයි ඔක අඩංගු වෙන්නේ. මේ පිත මගින් ආහාරයේ තියෙන ලිපිඩ කුඩා මේද ගෝලිකා බවට බිඳහෙනවා. කුඩා දැන් හිතන්නකෝ මෙහෙම ලිපිඩ ටිකක් ලොකු ගුලියක් විදිහට තියෙනවා කියලා හිතන්නකෝ. ඒක ඉතා කුඩා මේද ගෝලිකා බවට බිඳහෙනවා. ඒකට අපි කියනවා තෛලෝදීකරණය කියලා. ලිපිඩ
තෛලෝදීකරණය කරනවා පිත්තාශයේ ඉඳන් එන පිත මගින් කොහෙදද කුඩාන්ත්‍රයට අයිති ග්‍රහණයේදී. එතකොට මේ තෛලෝදීකරණය වුණාම හිතන්නකො තනි ලොකු බෝලයක් විදිහට තියෙනවට වඩා කුඩා බෝල ගොඩකට එක කැඩලා ගියාම ඒකේ පෘෂ්ඨික ශේෂ්ඨඵලය වැඩි. එතකොට මේ පිත ජල විච්ඡේදනය කරන එන්සයිම වලට නැත්නම් ජීර්ණය කරන එන්සයිම වලට ඉතා පහසුයි මේ පෘෂ්ඨික ශේෂ්ඨඵලය වැඩි හින්දා ලිපිඩ ජීර්ණය කරන්න. එතකොට පිත මගින් මේ ලිපිඩ තෛලෝදීකරණය කරලා නැත්නම් කුඩා මේද ගෝලිකා බවට පරිවර්තනය කරලා දෙනවා. ඔන්න ඒ ක්‍රියාවලිය තමයි පිත් යුෂයේ තියෙන වැදගත්කම පිතේ තියෙන වැදගත්කම. ඊළඟට ග්‍රහණයේදී අග්න්‍යාශයේ ඉඳලා එන අග්න්‍යාශික යුෂය ග්‍රහණයට එකතු වෙනවා. මේ අග්න්‍යාශික යුෂය ඊටාම වැදගත්. අග්න්‍යාශික යුෂයේ තියෙනවා ඊටාම වැදගත් එන්සයිම තුනක්. ඊටාම වැදගත් එන්සයිම තුනක් තියෙනවා අග්න්‍යාශික යුෂයේ. මේ එන්සයිම තමයි අපි ගත්තොත් ට්‍රිප්සින් එන්සයිමය. ට්‍රිප්සින් ඊළඟට ඇමයිලේස් ට්‍රිප්සින් එන්සයිමය ඇමයිලේස් එන්සයිමය සහ ලයිපේස් එන්සයිමය. මෙන්න මේ එන්සයිම තුන අඩංගු වෙනවා අග්න්‍යාශික යුෂයේ. අග්න්‍යාශය මගින් අපේ ග්‍රහණයට ඇතුල් කරන යුෂයේ ට්‍රිප්සින් ඇමයිලේස් සහ ලයිපේස් එන්සයිම තුන අඩංගු වෙනවා. මේකේ මේ තියෙන ට්‍රිප්සින් මගින් ආහාරයේ තවදුරටත් අඩංගු ප්‍රෝටීන නැවත පොලිපෙප්ටයිඩ් බවට බිඳ හෙළනවා. තවදුරටත් තියෙන ප්‍රෝටීන පොලිපෙප්ටයිඩ් බවට බිඳ හෙළනවා ට්‍රිප්සින් එන්සයිමය මගින්. ඊළඟට ආහාරයේ තවදුරටත් තියෙන පිෂ්ඨය ඇමයිලේස් එන්සයිමය මගින් මෝල්ටෝස් බවට බිඳ හෙළනවා. ඊට අමතරව ලයිපේස් එන්සයිමය මගින් අර තෛලෝදීකරණය වෙච්චි ලිපිඩ මේද අම්ල සහ ග්ලිසරෝල් බවට බිඳ හෙළනවා. දැන් අර අපි කතා කරපු රසායනික ජීර්ණ ක්‍රියාවලිය ඉතාමත්ම හොඳින් සිද්ධ වෙන්නේ මේ ග්‍රහණයේදී තමයි. ට්‍රිප්සින් එන්සයිමය, ඇමයිලේස් එන්සයිමය, ලයිපේස් එන්සයිම වගේ වැදගත් එන්සයිම සහභාගී වෙලා ප්‍රෝටීන ඊට පස්සේ අපේ තවදුරටත් තියෙන පිෂ්ඨය නැත්නම් කාබෝහයිඩ්‍රේට්, ලිපිඩ, සරල පොලිපෙප්ටයිඩ් ඊළඟට මෝල්ටෝස් ඊට පස්සේ මේද අම්ල හා ග්ලිසරෝල් වගේ ඉතාමත්ම සරල සංයෝග බවට පත් කිරීම සිද්ධ වෙන්නේ ග්‍රහණයේදී. එතකොට මීට අමතරව ග්‍රහණය මගින් දැන් අපි මේ දක්වා කතා කරේ ග්‍රහණයට විවෘත වෙන පිත්තාශයේ ඉඳලා එන පිත්ත යුෂය සහ අග්න්‍යාශික යුෂය අඩංගු එන්සයිම ගැන තමයි මේ දක්වා අපි කතා කරේ. මීට අමතරව ග්‍රහණය මගින්ම තවත් එන්සයිම කීපයක් ශ්‍රාවය කරනවා. මොනවද මේ ග්‍රහණය මගින් ශ්‍රාවය කරන එන්සයිම? ග්‍රහණය මගින් ශ්‍රාවය කරන එන්සයිම තමයි මෙන්න මේ එන්සයිම හතර. පළවෙනි එක පළවෙනි එන්සයිමය අපිට ග්‍රහණය මගින් ශ්‍රාවය කරන සුක්‍රේස් එන්සයිමය. සුක්‍රේස් ඊළඟට මෝල්ටේස් එන්සයිමය. ඊළඟට සුක්‍රේස්, මෝල්ටේස් ඊළඟට පෙප්ටිඩේස් එන්සයිමය. මෙන්න මේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ එන්සයිම ශ්‍රාවය කරනවා සුක්‍රේස්, මෝල්ටේස්, පෙප්ටිඩේස් ඊළඟට ලැක්ටේස් එන්සයිමය.
මෙන්න මේ එන්සයිම ටික ශ්‍රාවය කරනවා. එතකොට සුක්‍රේස් එන්සයිමේ මගින් ආහාරයේ අඩංගු සුක්‍රෝස්, ග්ලූකෝස් සහ ෆ්‍රුක්ටෝස් බවට ජල විච්ඡේදනය කරනවා. ආහාරයේ අඩංගු සුක්‍රෝස්, ග්ලූකෝස් සහ ෆ්‍රුක්ටෝස් බවට ජල විච්ඡේදනය කරනවා නැත්නම් ජීර්ණය කරලා දානවා. මෝල්ටේස් එන්සයිමේ මගින් ආහාරයේ අඩංගු මෝල්ටෝස් ග්ලූකෝස් බවට පරිවර්තනය කරනවා. ආහාරයේ අඩංගු ලැක්ටෝස් ලැක්ටේස් එන්සයිමේ මගින් ග්ලූකෝස් සහ ගැලැක්ටෝස් බවට ජල විච්ඡේදනය කරලා දානවා. ආහාරයේ දැන් අපි කිව්වා ප්‍රෝටීන ජීර්ණය වෙලා පොලිපෙප්ටයිඩ් හැදිලා තිබ්බේ. එතකොට මේ පෙප්ටිඩේස් එන්සයිමේ මගින් ඒ පොලිපෙප්ටයිඩ් ඇමයිනෝ අම්ල බවට බිඳ දානවා. දැන් බලන්න මේ එන්සයිම වල ක්‍රියාකාරීත්වය නිසා ආහාරය දැන් ඉතාමත්ම සරල මේ මහා අණු වල තැනුම් එකක බවට කැඩිලා යනවා. එතකොට ග්‍රහණයෙන් තමයි මේ එන්සයිම හතර ශ්‍රාවය කරන්නේ. සුක්‍රේස්, මෝල්ටේස්, පෙප්ටිඩේස් සහ ලැක්ටේස් එන්සයිම හතර. එතකොට මේ එන්සයිම් වල ක්‍රියාකාරීත්වය නිසා ඔයගොල්ලෝගේ පෙළ පොතේ වගුවක් තියෙනවා. අපිට ඒ වගුවෙත් එක බලා ගන්න පුළුවන්. බොහොම පැහැදිලිව දක්වලා තියෙනවා මේ එන්සයිම වල ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ කියලා. එතකොට අග්න්‍යාශය මගින් ට්‍රිප්සින්, ඇමයිලේස් හා ලයිපේස් එන්සයිම් ශ්‍රාවය වෙනවා. ඊට පස්සේ ශුද්ධාන්ත්‍රය මගින් මෝල්ටේස්, සුක්‍රේස්, ලැක්ටේස් සහ පෙප්ටිඩේස් එන්සයිම් ශ්‍රාවය වෙනවා. එතකොට මේ එන්සයිම මගින් දැන් ආහාරයේ තිබිච්ච ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට් හා ලිපිඩ, ඇමයිනෝ අම්ල සහ දැන් මේ මොනොසැකරයිඩ් කියපුවම ඔයගලන්ට දැන් මතක් වෙන්න ඕනි 10 වසරේ පළවෙනි පාඩම මතකයි නම් මේ හැදෙන සුක්‍රේස් මගින් හැදෙන ග්ලූකෝස් සහ ෆ්‍රුක්ටෝස්, මෝල්ටේස් මගින් හැදෙන ග්ලූකෝස්, ඊට පස්සේ ගැලැක්ටෝස් සහ ග්ලූකෝස් මේ සියල්ලම මොනොසැකරයිඩ්. එතකොට කාබෝහයිඩ්‍රේට් ටික ඔක්කොම ආහාරයේ තිබිච්ච දැන් මොනොසැකරයිඩ් බවට ජල විච්ඡේදනය කරලා නැත්නම් ජීර්ණය කරලා දාලා ඉවරයි. ප්‍රෝටීන ටික ඇමයිනෝ අම්ල බවට පත් කරලා ඉවරයි. ලිපිඩ ටික මේද අම්ල හා ග්ලිසරෝල් බවට පත් කරලා ඉවරයි. එතකොට ග්‍රහණයට ඇවිල්ලා කුඩාන්ත්‍රයේ දිගේ ගමන් කරනකොට මෙන්න මේ ජීර්ණ ක්‍රියාවලිය, රසායනික ජීර්ණ ක්‍රියාවලිය මේ විදිහට අවසන් වෙනවා. ඕක තමයි අපි ආහාර ජීර්ණය කියලා හඳුන්වන්නේ. දැන් මෙතෙන් එනකොට ඔයගලන්ට පැහැදිලි අපේ සංකීර්ණ ආහාර භෞතික කුඩා කොටස් බවට පත් කරා. ඒ කියන්නේ යාන්ත්‍රිකව ජීර්ණය කරා මුඛ කුහරයේදී, ආමාශයේදී එක තලපයක් බවට පත් කරගත්තා. ඊට පස්සේ ග්‍රහණයට එනකොට මේ වැදගත් එන්සයිම ටික ශ්‍රාවය වෙලා ඒ එන්සයිම මගින් ආහාරයේ තිබිච්ච සංකීර්ණ කාබනික සංයෝග අපිට අවශෝෂණය කළා රුධිරය හරහා පරිවහනය කළ හැකි සරල කාබනික සංයෝග බවට පත් කරගත්තා. ඔන්න ඔය ක්‍රියාවලිය අපි හඳුන්වනවා ආහාර ජීර්ණ ක්‍රියාවලිය කියලා. එතකොට කුඩා අන්ත්‍රයට එනකොට ආහාර ජීර්ණය සිද්ධ වෙලා ඇත්තටම ඉවරයි. ජීර්ණය කරන්න පුළුවන් කොටස් සියල්ල ජීර්ණය කරලා තියෙනවා. එතකොට මෙන්න මෙතෙන්දී ආහාර ජීර්ණ පද්ධතියේ ප්‍රධාන ක්‍රියාවලින් තුනෙන් පළවෙනි එක අවසන් වෙනවා. ආහාර ජීර්ණය. එහෙම නැත්නම් විශාල කාබනික සංයෝග පරිවහනය කර හැකි, අවශෝෂණය කරගත හැකි කුඩා කාබනික සංයෝග බවට බිඳහිලීමේ ක්‍රියාවලිය සිද්ධ වෙලා ඉවරයි. ඊළඟට තියෙන්නේ අවශෝෂණ ක්‍රියාවලිය. හරි. දැන් මේ අවශෝෂණය සිද්ධ වෙන්නේ ආහාර ජීර්ණ පද්ධතියේ කුඩා අන්ත්‍රය තුලදීම තමයි. කුඩා අන්ත්‍රය තුලදී. එතකොට මේ කුඩා අන්ත්‍රය අවශෝෂණ ක්‍රියාවලිය සඳහා විශේෂයෙන් අනුවර්තනය වෙලා තියෙනවා. අනුවර්තන ඇත්තටම කීපයක් දක්වනවා. දැන් ආහාරය ජීර්ණය වෙච්ච මේ දැන් ජීර්ණ ඵල ටික අවශෝෂණය කරගන්න මේක කුඩාන්ත්‍රය දිගේ ගමන් කර යුතු යම්කිසි කාලයක්. කුඩාන්ත්‍ර බිත්තියෙන් තමයි මේවා අවශෝෂණය කරගන්නේ. එතකොට කුඩාන්ත්‍ර බිත්තිය මේ ජීර්ණ ඵල හා ගැටෙන්න ඕනේ. හොඳට ගැටෙන්න ඕනේ. ගැටුනේ නැත්නම් අවශෝෂණය කරගන්න අමාරුයිනේ. එතකොට ඔයගලන්ට තේරෙන්න ඕනේ කුඩා අන්ත්‍රයේ
පෘෂ්ඨික ශේෂ්ඨඵලය වැඩි වෙන්න ඕනේ. එහෙම වැඩි වුණොත් තමයි මේක හොඳට ගැටෙන්නේ කුඩාන්ත්‍ර බිත්තියේ. එහෙම ගැටුණොත් තමයි අවශෝෂණය කරගන්න පුළුවන්. එතකොට මේ සඳහා මෙයා හැඩ ගැහිලා තියෙන්නේ කුඩාන්ත්‍රය කියලා කියන්නේ ඊටාම දිග නාලයක්. ඊටාමත්ම දිගින් වැඩි. සාමාන්‍යයෙන් කුඩාන්ත්‍රය මීටර් 7ක් පමණ දිගින් වැඩි. දැන් ඔබ හිතා ගන්න ඔබේ උස සාමාන්‍යයෙන් මීටර් 1ක් මීටර් 1යි තව චුට්ටක් වැඩියයි. එතකොට ඔබේ කුඩාන්ත්‍රය ඔබ වගේ 6 ගුණයක් 7 ගුණයක් වගේ දිගයි. ඉතින් ඊටාමත්ම දිගින් වැඩි වෙලා තියෙනවා. මේ දිගින් වැඩි වුණාම මේ ජීරක පළ ගොඩක් වෙලා මේක හරහා ගමන් කරන්න ඕනේ. එතකොට අපිට ටික ටික ඒක අවශෝෂණය කරගන්න පුළුවන් කුඩාන්ත්‍ර බිත්තියට. දිගින් වැඩි වෙලා තියෙනවා. මේක දිගින් වැඩි කරලා අකුලලා නමලා අපේ උදර කුහරේ තැම්පත් කරලා තියෙනවා ශුද්ධාන්ත්‍රය. ඒතර දිගින් වැඩි වීම එක අනුවර්තනය. දෙවෙනි අනුවර්තනය තමයි මේ කුඩාන්ත්‍ර බිත්තියේ රැලි දක්නට ලැබෙනවා. රැලිති නැමු. දැන් කුඩාන්ත්‍ර බිත්තිය අපි මෙහෙම ගත්තොත් ඔයගොල්ලෝ රූප සටහනකුත් තියෙනවා ඒක බලා ගන්න. අපි ගත්තොත් මේ කුඩාන්ත්‍ර බිත්තිය මෙහෙම ඇතුළට නෙරලා මෙහෙම රැලි ගහිලා නැමිලා තමයි තියෙන්නේ. මෙහෙම නැමිලා තියෙනකොට දැන් හිතන්නකො මෙහෙම මෙන්න මේ විදිහ තමයි තියෙන්නේ. මේ තියෙන කුඩාන්ත්‍ර බිත්තිය. මේ තමයි කුහරය. එතකොට මෙහෙම නැමිලා තියෙනකොට මේකේ පෘෂ්ඨික ශේෂ්ඨඵලය ඉතාම වැඩි. එතකොට ආහාර මේකේ හොඳට ගැවෙනවා. එතකොට අවශෝෂණය කර ගැනීමේ හැකියාව වැඩි. ඒ විතරක් නෙමෙයි. මේ රැලි මත මේ නෙරීම් මත අංගුලිකා කියන ව්‍යුහ අපිට දක්නට ලැබෙනවා. අංගුලිකාවක රූප සටහනක් අපිට දැන් තිරේ දිස්සෙයි එක අපිට බලා ගන්න පුළුවන්. අංගුලිකා කියන නෙරීම් දක්නට ලැබෙනවා. එතකොට මේ නෙරීම් නිසා කුඩාන්ත්‍රයේ ශේෂ්ඨඵලය වැඩි වෙලා තියෙනවා. ඒ විතරකුත් නෙමෙයි. අංගුලිකා මත ශුද්ධ අංගුලිකා කියන අන්වීක්ෂය ඉතාම කුඩා නෙරීම් දක්නට ලැබෙනවා. මෙන්න මේ නෙරීම් නිසා කුඩාන්ත්‍රයේ ශේෂ්ඨඵලය වැඩි වෙනවා. එතකොට දිගින් වැඩි වෙලා රැලි ඇති වෙලා රැලි මත අංගුලිකා ඇති වෙලා අංගුලිකා මත ශුද්ධ අංගුලිකා ඇති වෙලා තියෙනවා. ඒ විතරකුත් නෙමෙයි. මේ අංගුලිකාවල බිත්තිය ඉතාම තුනි. සාමාන්‍ය සෛල ස්තරයක ඝනකමක් විතර වගේ තියෙන ඉතාම තුනී බිත්තියක් තමයි තියෙන්නේ. එතකොට මේ බිත්තිය හරහා මේ ජීර්ණ පළ ටික අවශෝෂණය කර ගැනීමේ හැකියාව වැඩි. ඒ විතරකුත් නෙමෙයි. දැන් ඔය අංගුලිකා ගත්තාම ඔය අංගුලිකා වලට මනා රුධිර සැපීමක් තියෙනවා. ඒ කියන්නේ රුධිර කේශනාලිකා ගොඩාක් මේ අංගුලිකා ඇතුළට ඇවිල්ලා ඉන්නවා. ඇයි ඇවිල්ලා ඉන්නේ? ඒ රුධිර කේශනාලිකා වල තියෙන රුධිරයට තමයි මේ ජීර්ණ පළ අවශෝෂණය කරගන්නේ. දැන් කුඩාන්ත්‍ර බිත්තියට නෙමෙයි. එහෙම අරගෙන වැඩක් නැහැනේ. මේ අංගුලිකා වල ඇතුළට ඇවිල්ලා තියෙන රුධිර කේශනාලිකා වල තියෙන රුධිරයට තමයි ආහාරයේ තියෙන තිබිච්ච මේ ජීර්ණ පළ අවශෝෂණය කරගන්නේ. දැන් ඔයගොල්ලෝ බලන්න මේක කොයිතරම් දැන් අපි මේ දක්වා කතා කරපු ටික ගත්තා කොයිතරම් දියුණු පද්ධතියක්ද කියලා සමහරවිට අපිට හිතා ගන්නත් බෑ. ඒ කියන්නේ මේක කවුරු හරි කෙනෙක් ඊටාම සූක්ෂමව සැලසුම් කරලා නිර්මාණය කරාදෝ කියලා හිතන තරමේ ව්‍යුහයක් මේක සහ ක්‍රියාකාරීත්වයක් තමයි මේකේ තියෙන්නේ. ඒ තරම් මේක අපිට හිතා ගන්න බැරි මට්ටමට පරිණාමය වෙච්ච ඊටාම දියුණු පද්ධතියක් තමයි ආහාර ජීවන පද්ධතිය කියලා කියන්නේ. එතකොට කුඩාන්ත්‍රයේ ඔන්න ඔය කියන අනුවර්තන දක්වනවා ජීර්ණ ඵල අවශෝෂණය කරගන්න ඊටාම කාර්යක්ෂමව. අපි ආයෙත් ගත්තොත් ක්ෂුද්‍රාන්ත්‍රයේ බිත්තිය රැලි ඇතිවීම, රැලි මත අංගුලිකා දක්නට ලැබීම, අංගුලිකා මත ශුද්ධාංගුලිකා දක්නට ලැබීම, ශුද්ධාංගුලිකා මේ අංගුලිකා වල බිත්තිය ඊටාම තුනී වීම සහ හොඳින් රුධිර සැපීමක් තිබීම වගේ රුධිර කේශනාලිකා ගොඩක් අංගුලිකා ඇතුළට ඇවිල්ලා තියෙන නිසා ආහාරයේ දින ජීරක පළ ඉතාම කාර්යක්ෂමව අවශෝෂණය කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට දැන් මේ අවශෝෂණය ගැනත් අපි චුට්ටක් කතා කරන්න ඕනේ. මේ අවශෝෂණය ඉතාමත්ම මේ කාර්යක්ෂම සිද්ධ වෙන්න අපිට රූප සටහනේ දක්නට ලැබෙන විදිහට අංගුලිකාවක රූප සටහනට අපි ආගියොත් ඒකේ අපිට දක්නට ලැබෙනවා රුධිර කේශ නාලිකා පිහිටලා තියෙන විදිය. දැන් ওই අංගුලිකාවක ව්‍යුහයක් තමයි ඔබට තිරේ දක්නට ලැබෙන්නේ. ඒකේ ඔයගලන්ට පේනවා අංගුලිකාවක හරස් කඩක් ඔය තියෙන්නේ. මැද තියෙන රූපය ගැන මම කතා කරන්නේ. අංගුලිකාවක හරස් කඩ. එතකොට මේ අංගුලිකාව ඇතුළට ඇවිල්ලා තියෙනවා රුධිර කේශ නාලිකා. දැන් ඔයාලට රතු පාටිනුයි නිල් පාටිනුයි පේන්නේ රුධිර කේශ නාලිකා තමයි ඒ උඩට ඇවිල්ලා තියෙන්නේ. එතකොට
ශුද්ධාන්ත්‍රයේ තියෙන ඔය දැන් කුහරේ තියෙනවනේ ජීර්ණඵල ටික. ඔය ජීර්ණඵල වලින් ඔය රතු පාට පේන්න තියෙන රුධිර කේශනාලිකා වලට අවශෝෂණය කරගන්නවා මෙන්න මේ දේවල් ටික. මොනවද? ප්‍රෝටීන ජීර්ණයෙන් ඇතිවෙච්ච ඇමයිනෝ අම්ල ටික. ඔය රුධිර කේශනාලිකා මගින් අවශෝෂණය කරගන්නවා. කාබෝහයිඩ්‍රේට් ජීර්ණය මගින් ඇතිවෙච්ච මොනොසැකරයිඩ්. අපි ගත්තොත් මොනොසැකරයිඩ් මොනවද? ග්ලූකෝස්, ෆ්‍රුක්ටෝස් සහ ගැලැක්ටෝස් කියන මොනොසැකරයිඩ් ටික අවශෝෂණය කරගන්නවා ඔය රතු පාට තියෙන රුධිර කේශනාලිකා මගින්. එතකොට ඔන්න ඔය දේවල් ටික තමයි රුධිර කේශනාලිකා වලින් අවශෝෂණය කරගන්නේ. එතකොට ලිපිඩ ජීර්ණයෙන් ඇතිවෙච්ච මේද අම්ල සහ ග්ලිසරෝල් ඔය රුධිර කේශනාලිකා මගින් අවශෝෂණය කරගන්නේ නැහැ. රූප සටහන බැලුවොත් ඔයගලන්ට පේනවා ඒකේ තියෙනවා ඔය රුධිර කේශනාලිකා වලට මැදින් කහ පාටින් ගමන් කරන තවත් කුඩා නාලයක්. අපි ඔකට කියනවා පයෝලස නාලිකාව කියලා. පයෝලස නාලිකාව අයිති වෙන්නේ වසා පද්ධතියට. එතකොට වසා පද්ධතියට අයත් පයෝලස නාලිකාව මගින් අර ජීර්ණ පළවල තියෙන මේද අම්ල සහ ග්ලිසරෝල් අවශෝෂණය කරගන්නවා. ඔන්න එතකොට මේ ඇමයිනෝ අම්ල මොනොසැකරයිඩ් ටික අවශෝෂණය කරගත්තා. දැන් මොනොසැකරයිඩ් කියන්නේ මොනවද කියලා ඔයගොල්ලෝ මතක් කරගන්න. ඒ ටික අවශෝෂණය කරගත්තා රුධිර කේශනාලිකා මගින්, පයෝලස නාලිකාව මගින් මේද අම්ල සහ ග්ලිසරෝල් අවශෝෂණය කරගන්නවා. ඊට අමතරව විටමින්, khනිජ ලවණ සහ ජලයත් කේශනාලිකා මගින් තමයි අවශෝෂණය කරගන්නේ. එතකොට අවශෝෂණ ක්‍රියාවලිය වෙන්නේ ඔන්න ඔය විදියට. දැන් ඔන්න ජීර්ණය කළා ඊළඟට ශුද්ධාන්තය මගින් ඉතාමත්ම කාර්යක්ෂම විදියට කාර්යක්ෂම ව්‍යුහයක් තමයි ශුද්ධාන්තය කියන්නේ. ඒ මගින් ජීර්ණඵල ටික අවශෝෂණය කරනවා. දැන් තියෙන්නේ ආහාර ජීර්ණ පද්ධතියේ තුන්වෙනි කාර්යය. තුන්වෙනි කාර්යය තමයි අපිට අනවශ්‍ය කොටස් ජීර්ණ වෙලා ඉතුරු වෙච්ච අපද්‍රව්‍ය ටික ශරීරයෙන් බැහැර කරලා දාන ටික. ඉතින් දැන් මේ අපද්‍රව්‍ය කියලා අපි කියන්නේ අපිට අවශෝෂණය කරගත නොහැකි දේ. උදාහරණයක් විදිහට සෙලියුලෝස්. අපේ ආහාරයේ තිබෙන සෙලියුලෝස්, ඔයගොල්ලෝ දන්නවා සෙලියුලෝස් කියලා කියන්නේ ශාක සෛලවල සෛල බිත්තියේ තියෙන සංඝටක අපි පළතුරු කනකොට, තන්තුමය ආහාර ගන්නකොට, බලා වර්ග කනකොට, එළවලු කනකොට සෙලියුලෝස් විශාල ප්‍රමාණයක් අපේ ශරීරයට එනවා. ඒවා වෙනත් වැදගත් කාර්යයක් ආහාර ජීර්ණයේදී ඉෂ්ට කරනවා. නමුත් ඒවා අපිට අවශෝෂණය කරගන්න බෑ. දැන් ඔය එළුවෝ, හරක් වගේ සත්තු ගත්තොත් ඒගොල්ලන්ගේ ආහාර ජීර්ණ පද්ධති වලින් ඒවා සෙලියුලෝස් ජීර්ණය කරන්න පුළුවන්. ශාක භක්ෂක සතුන්ගේ. නමුත් අපිට ඒ හැකියාව නැහැ. එතකොට සෙලියුලෝස් වගේ දේවල් අපිට වැඩක් නැහැ. අපි ඒවා බැහැර කරලා දාන්න ඕනේ. මීට අමතරව ආහාර මාර්ග බිත්තියෙන් ගැලවෙච්ච ශ්ලේෂ්මල කොටස්, මැරිච්ච සෛල, ශුද්‍රජීවී වගේ අනවශ්‍ය දේවල් ටික ශරීරයෙන් බැහැර කිරීමේ ක්‍රියාවලිය තමයි තියෙන්නේ. එතකොට දැන් මේ ඉතුරු වෙනා තියෙන කොටස් ටික ගමන් කරනවා කුඩා අන්ත්‍රයෙන් මහා අන්ත්‍රයට. දැන් ඔය මහා අන්ත්‍රය කුඩා අන්ත්‍රයට සම්බන්ධ වෙන කොටසට අපි කියනවා උණ්ඩුකය කියලා. දැන් මේක දැන් අපි කියවනේ ආමාශයෙන් කුඩාන්ත්‍රය ආරම්භ වන ස්ථානයේ තියෙන කුඩාන්ත්‍රයේ කොටසට අපි කියව ග්‍රහණීය කියලා. සී හැඩයට තියෙන. ඒ වගේම තමයි කුඩාන්ත්‍රය ඉවර වෙලා මහාන්ත්‍රය ආරම්භ වෙන කොටසට අපි කියනවා උණ්ඩුකය කියලා. මේ උණ්ඩුකය කියන කොටසේ විශේෂ ව්‍යුහයක් තියෙනවා උණ්ඩුක පුච්ඡය කියලා. මේ උණ්ඩුක පුච්ඡය ඇත්තටම මානව දේහයේ වැදගත් කාර්යයක් ඉෂ්ට කරන්නේ නැහැ. ඒක දැන් ක්ෂීණ වෙලා ගිහිල්ලා ඊටමත් පරිණාමයේදී ක්ෂීණ වෙලා ඊටමත්ම කුඩා ඉන්ද්‍රියක් විදිහට එතන තියෙනවා. එතකොට ඔය උණ්ඩුකය හරහා ඉතුරු වෙච්ච ආහාර වල ජීර්ණඵල ටික ජීර්ණය වෙලා තවත් අවශෝෂණයක් කරලා තවත් ඉතුරු වෙච්ච ටික මහාන්ත්‍රයට ඇතුල් වෙනවා. මේ මහාන්ත්‍රය ඇත්තටම තරම් කුඩාන්ත්‍රය තරම් දිග ව්‍යුහයක් නෙමෙයි. මීටර එකමාරක් විතර වගේ සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් මේකේ දිග. මහාන්ත්‍රයේදීත් වැදගත් දෙයක් වෙනවා. මහාන්ත්‍රයේදී තමයි ප්‍රධාන වශයෙන්ම ආහාරයේ තියෙන ජලය අවශෝෂණය කරගන්නේ. ආහාරයේ තියෙන ජලය අවශෝෂණය කරගන්නේ මහාන්ත්‍රය මගින්. එතකොට ආහාරය දැන් මේ දක්වා දියරමය ස්වභාවයෙන් තමයි ගමන් කරන්නේ. මහාන්ත්‍රයට ආවට පස්සේ ඒකේ තියෙන ජලය ටික මහාන්ත්‍රය මගින් අවශෝෂණය කරගන්නවා. ඊට පස්සේ මේක අර්ධ ඝන තත්වයකට පත් වෙනවා. දැන් අපි ඒකට කියන්නේ මල ද්‍රව්‍ය කියලා. අර්ධ ඝන මල ද්‍රව්‍ය තමයි ඉතුරු වෙන්නේ ජලය ටිකත් අවශෝෂණය කරගත්තට පස්සේ. මහාන්ත්‍රය කෙළවරට ආහාරය ගමන් කරනකොට මේක අර පිත් වර්ණක නිසා කහ පාට වෙච්චි අර්ධ ඝන
මල ද්‍රව්‍ය බවට පත් වෙලා තියෙනවා. දැන් මේ අපද්‍රව්‍ය ටික తాවකාලිකව මහා අන්ත්‍රය කෙළවර තියෙන ගුද මාර්ගයේ තැන්පත් වෙනවා. ගුද මාර්ගයේ තැන්පත් වෙලා අපි මල පහ කිරීම මගින් අවශ්‍ය වෙලාවට ගුදය හරහා මේ අපද්‍රව්‍ය ටික ශරීරයෙන් එළියට ඉවත් කරලා දානවා. එතකොට මේ ගුදය කියන කොටසේ තියෙනවා විශේෂ කපාටයක්. ඒ කපාටය වැහිලා තියෙන සාමාන්‍යයෙන්. ඒක වැඩිහිටියෙක්ගේ නම් මේ ගුදය කෙළවර තියෙන කපාටය අපේ පාලනයක් ඇතුව විවර කරන්න අකුලන්න පුළුවන්. එතකොට අපිට අවශ්‍යතාවයේ පරිදි ඒ කපාටේ පාලනය කළා මල පිට කිරීම මගින් මේ අපද්‍රව්‍ය ටික ඉවත් කරලා දැම්ම හැටි. නමුත් ලදරුවන්ට අයනකොට ලදරුවන්ගේ මේ කපාටය ඒගොල්ලන්ගේ පාලනයෙන් තොරයි. ලදරුවන්ගේ ඒ කපාටේ පාලනය ඒගොල්ලන්ට කරගන්න බෑ. ඒ නිසා තමයි ওই පාලනයකින් තොරව ඉතා කුඩා ලදරුව ගත්තොත් ඒගොල්ලන්ගේ මල පිටවීම සිද්ධ වෙන්නේ. ඒගොල්ලන්ට ඒක පාලනය කරගන්න බැරි නිසා. ඒකත් මතක තියාගන්න අමතර කාරණාවක් විදිහට. එතකොට ඔන්න ඔය විදිහට ජීර්ණ ක්‍රියාවලියේ අපේ ඉවර වෙනවා. එතකොට ආහාර ජීර්ණ පද්ධතියේ අපි කතා කරන ප්‍රධාන කාර්යයන් තුනක් සිද්ධ වෙනවා. ආහාර ජීර්ණය කියලා කියන්නේ මේ තියෙන සංකීර්ණ කාබනික සංයෝග අපිට අර පයවර්ස නාලිකාවට ඊළඟට අර රුධිර කේශ නාලිකාවලට අවශෝෂණය කරගන්න හැකි ඉතා සරල කාබනික සංයෝග බවට පත් කරන එක අපි ඒකට ජීර්ණය කියලා කිව්වා. ඊළඟට මේ ජීර්ණ ඵල අවශෝෂණය කරගත්තා. අපි ඒකත් කතා කරා. උඩාන්ත්‍රේ නැත්තම් ග්‍රහණයේ ඒව තමයි ඒකට සහභාගී වුනේ. එතකොට අවශෝෂණය කළා ඉතුරු වෙච්ච දේවල් ජලය ටිකත් අවශෝෂණය කරගත්තට පස්සේ ඉතුරු වුණ මල ද්‍රව්‍ය ටික ආහාර ජීර්ණ පද්ධතියෙන් බාහිර පරිසරයට නිදහස් කරලා දැම්මා. එතකොට ඔන්න ඔය විදිහට තමයි ආහාර ජීර්ණ පද්ධතියේ ව්‍යුහය සහ ක්‍රියාකාරීත්වය ගැන අපි සාකච්ඡා කළේ. එතකොට අද අපිට ওই ටික තමයි කතා කරගන්න ඕනිකම තිබුණේ. එතකොට අපි මෙතෙන්දී අපි ආහාර ජීර්ණ පද්ධතිය ගැන මම හිතනවා හොඳ අවබෝධයක් ලබා ගත්තා කියලා. ඕගලන්ට ඉතාමත් හොඳ විස්තරයක් තියෙනවා ඕගලන්ගේ පෙළ පොතේ. ඕගලන්ට පුළුවන් පෙළ පොත පරිශීලනය කරන්න හොඳ විස්තරයක් තියෙනවා. මම මේ කරේ ඕගලන්ට පෙළ පොත පරිශීලනය කරන්න අවශ්‍ය කරන පසුබිම සැකසීම. එතකොට මම මේ කියපු විස්තරයත් ඒකත් ඔළුවේ තියාගෙන පෙළ පොතක් කියවලා මේ ක්‍රියාවලිය ඉතා හොඳින් තේරුම් ගන්න. මේක තේරුම් ගත්තට පස්සේ ඕගලන්ට අමුතුවෙන් මේ එක එකක් පාඩම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. වෙන්නේ මොකද්ද කියලා පැහැදිලිව විද්‍යාත්මකව තේරුම් ගැනීම තමයි කරන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් තවත් මේකට සම්බන්ධ අන්තර්ජාලයේ YouTube වල ඕන තරම් වීඩියෝ තියෙනවා. මේ ක්‍රියාකාරීත්වය හොඳින් අවබෝධ කරගන්න ඔයගලට ඒක බලන්න පුළුවන්. පෙළ පොත සහ වෙනත් කියවන්න පුළුවන් ලිපි ලේඛන තියෙනවා. ඔයගලන්ට ඒවත් පරිශීලනය කරලා ඔයගලන්ට හොඳ දැනුමක් මේ සම්බන්ධයෙන් හදාගන්න පුළුවන්. ස්වයං අධ්‍යයනයක යෙදීම කරන්න ඕනි මේ අවස්ථාවේ හැටියට. ඇත්තටම ස්වයං අධ්‍යයනය තමයි තාමත්ම වැදගත්. තනියෙන් ඉගෙන ගන්න, තනියෙන් ඉගෙනගෙන ඔබේ දැනුම වැඩි දියුණු කරගන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔබට පුළුවන් පහලින් තියෙන කමෙන්ට්ස් දක්වන්න පුළුවන්. කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ ප්‍රශ්න තියෙන ඒවා ඉදිරිපත් කරන්න. එතකොට මට පුළුවන් ඒව බලලා ඔයගලන්ගේ ගැටලු වලට පිළිතුරු සපයන්න වෙලාව වෙන් කරගෙන මට ඒක කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඔයගලන්ගේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔබේ ගැටලුව සඳහන් කරන්න. ඉතින් ওই විදිහට තමයි ආහාර ජීර්ණය අවසන් වෙන්නේ. එතකොට ඊළඟ දවසේ අපි අලුත් පාඩමකින් අපි හම්බ වෙමු. ඔබ සියලු දෙනාට සුබ දවසක්. අයබෝවන්.